දවසක් වේවා යාළුවනේ DCG e-money YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා යාළුවනේ. ඉතින් අන්තර්ජාලය හරහා සාර්ථක මුදල් උපයන්න කැමති කෙනෙක් නම් යාළුවනේ DCG e-money YouTube channel එකට එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනලා තියෙන ට්‍රේඩින් කරලා USDT earn කරන්න පුළුවන් සුපි application එකක් යාළුවනේ. මේකේ රෙජිස්ටර් වෙන හැමෝටම sign up bonus එකක් හම්බෙනවා යාළුවනේ $100ක sign up bonus එකක්. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන්න පළවෙනි වතාවට යාළුවනේ දකුණු පැත්තේ තියෙන subscribe button එකත් press කරලා bell icon එකත් all කරගෙන යන්න යාළුවනේ. මොකද වීඩියෝ එකක් දැම්මම සරින් notification එකක් ඔයා ගාවටම ගෙන්වා ගැනීමට යාළුවනේ. හරි බලමු යාළුවනේ අපි කොහොමද මේක register වෙන්නේ කියලා යාළුවනේ. ඉතින් මෙතන මම description එකේ link එක දාලා තියන්න යාළුවනේ. ඔයාලා link එක click කරපු ගමන් යාළුවනේ මේ වගේ interface එකකට තමයි ඒක කරගෙන එන්නේ. ඉතින් යාළුවනේ මේ application එකේ නම Deepcoin කියන application එක යාළුවනේ. හරි යාළුවනේ අපි බලමු මේක register වෙන්නේ කොහොමද කියලා. හරි යාළුවනේ මෙතන උඩින්ම තියෙනවා යාළුවනේ ඔයාගේ country එක තෝරගන්න. ඉතින් යාළුවනේ මේ ඊතලෙ උඩ click කරාම මේ වගේ interface එකක් එනවා යාළුවනේ. මෙතෙන් ටිකක් පල්ලෙහාට යන්න. හරි යාළුවනේ මම ඉන්න රට අනුව මම රට තෝරගන්නවා යාළුවනේ. මම ශ්‍රී ලංකාවේ ඉන්නේ. ඉතින් ඔයා ඉන්න රට අනුව ඔයාගේ country එක තෝරගන්න යාළුවනේ. හරි යාළුවනේ ඊගාට ඔයා වැඩ කරන email එකක් දෙන්න ඕනේ යාළුවනේ. මොකද verification එකක් ඔයාගේ email එකට එනවා. ඒකින්ද වැඩ කරන email එකක් ලබා දෙන්න යාළුවනේ. හරි යාළුවනේ මම මගේ email එක ලබා දෙන්නම්. හරි යාළුවනේ ඊගාවට ඔයාලට කරන් තියෙන යාළුවනේ password එකක් ලබා දෙන්න. ඉතින් මෙතන ඉලක්කම් අකුරු mix වුණ හොඳ password එකක් ලබා දෙන්න යාළුවනේ. ඉතින් මම මගේ password එක ලබා දෙන්නම්. හරි යාළුවනේ ඊගාවට ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ referral code එකක් තියෙනවා යාළුවනේ. ඉතින් මේ referral code එක මෙහෙම තියන්න යාළුවනේ. sign up bonus එක $100 ගන්න නම් අනිවාර්යෙන් referral code එකක් තියෙන්න ඕනේ. හරි යාළුවනේ ටිකක් පල්ලෙහාට ආපුවම යාළුවනේ මෙතන තියෙනවා register and download app නෝ කියලා. ඉතින් යාළුවනේ ඔයාලා ඒක ක්ලික් කරන්න. හරි යාළුවනේ ඊගාවට මේ වගේ captcha එකක් එනවා යාළුවනේ fill කරගන්න. මේක දැන් කියලා මේ දැන් කොටුවට පුරවන්න යාළුවනේ. හරි යාළුවනේ හරි යාළුවනේ මෙයාලා වෙරිෆිකේෂන් කෝඩ් එකක් තමයි යාළුවනේ එවන්නේ. ඉතින් ඔයා දුන්න ඊමේල් එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන් යාළුවනේ මෙයාලා වෙරිෆිකේෂන් කෝඩ් එක. ඊට පස්සේ යාළුවනේ මේ කෝඩ් එක කොපි කරගන්න යාළුවනේ. හරි මම කොපි කරගන්නවා. ඊට පස්සේ නැවතත් යාළුවනේ අපේ සයිට් එකට යන්න යාළුවනේ. ඉතින් මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් යාළුවනේ please enter the code කියලා. ඉතින් එතෙන්ට ඔයාලා කොපි කරන් ආපු password එක paste කරගන්න යාළුවනේ. හරි යාළුවනේ දැන් register and download app කියන එක ටච් කරන්න. හරි යාළුවනේ ඔයාලා සාර්ථකව මේ සයිට් එකේ register වුණා කියලා කියනවා යාළුවනේ. ඉතින් දැන් මේ වගේ interface එකක් එනවා යාළුවනේ application එක download කරගන්න. ඉතින් යාළුවනේ මේ download කියන එක උඩ ටච් කරන්න යාළුවනේ. ඉතින් යාළුවනේ මේ application එක download කරන් open කරගත්තාම යාළුවනේ මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් යාළුවනේ. ඔයාලට පේනවා ඇති මේ උඩම තියෙන යාළුවනේ මිනිස් icon එකක්. ඉතින් ඒක උඩ ටච් කරගන්න යාළුවනේ. ඊට පස්සේ මෙතන උඩින්ම තියෙන යාළුවනේ login and register කියලා. ඉතින් එතන ටච් කරගන්න යාළුවනේ. ඉතින් මෙතෙන්ට ඔයා register වෙද්දි දුන්න email එකයි password එකයි දීලා යාළුවනේ login කියන button එක click කරගන්න යාළුවනේ. හරි යාළුවනේ login button උඩ click කරාට පස්සේ යාළුවනේ මේ වගේ verification code එකක් ඉල්ලනවා යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන get code කියලා තියෙනවා. ඉතින් ඒක උඩ ටච් කරන්න යාළුවනේ.
ඊට පස්සේ යාළුවනේ මේ වගේ කැප්චර් එකක් කරනවා පිළි කරගන්න. මේක ඇදගෙන ගිහලා මේ ස්කොටුවට පුරවන්න යාළුවනේ. හරි යාළුවනේ මෙයාලා කියනවා දැන් ඔයාගේ ඊමේල් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් යවුවා කියලා යාළුවනේ. ඉතින් අපි බලමු කෝඩ් එක ඇවිල්ලා තියෙනවද කියලා. හරි යාළුවනේ මෙන්න මේ විදිහට කෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා යාළුවනේ. ඉතින් මම මේක කොපි කරගන්නවා යාළුවනේ. කොපි කරගෙන සයිට් එකට යනවා, ඇප්ලිකේෂන් එකට යනවා. හරි යාළුවනේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ. මෙතනින් පේස්ට් කරන්න ඔයගොල්ලෝ කොපි කරන් ආපු කෝඩ් එක. ඊට පස්සේ යාළුවනේ මෙතන සබ්මිට් කියන බටන් එක උඩ ටච් කරන්න යාළුවනේ. හරි යාළුවනේ ඉතින් මේක රෙජිස්ටර් වෙන අලුතෙන් රෙජිස්ටර් වෙන අයට තමයි යාළුවනේ මේ USDT 100 ලබා දෙන්නේ යාළුවනේ. ඉතින් අපි බලමු මේ USD 100 කොහොමද ලබා ගන්න කියලා. ඉතින් මේ පල්ලෙහෙන් අයිකන් හතරක් තියෙනවා යාළුවනේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ අයිනම තියෙන ඇසෙට් කියන එක උඩ ටච් කරන්න යාළුවනේ. හරි යාළුවනේ ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් යාළුවනේ. මෙතන පල්ලෙහෙන් අයිනම තියෙන යාළුවනේ බෝනස් කියලා එකක්. ඉතින් ඔයාලා ඒක උඩ ටච් කරගන්න යාළුවනේ. ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් යාළුවනේ ඊට පස්සේ ක්ලේම් බෝනස් කියලා. ඉතින් යාළුවනේ ඔයාලා ඒක උඩ ටච් කරන්න යාළුවනේ. ඊට පස්සේ සාර්ථකව ඔයාලගේ බෝනස් account එකට මේ $100 ඇඩ් වෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට මේක ට්‍රේඩ් කරලා යාළුවනේ හම්බෙන ප්‍රොෆිට් එක ඔයාලගේ wallet එකට ලබා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් අදම පටන් ගන්න සුපිරිම අවස්ථාවක්. ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක නවත්තන්න යාළුවනේ. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවනේ කමෙන්ට් කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා යාළුවනේ දකුණු පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් කරගෙන යන්න කියලා මතක් කරනවා යාළුවනේ. එහෙනම් ජය වේවා. අදට නවතිනවා.